හරි අද මම වීඩියෝ එකක් ගෙනා මේ WiFi ස්මාර්ට් ස්විච් එක ගැන ගොඩක් අය මේකට දන්නේ නැත්නම් මේ ස්විච් එක මොකක්ද කියලා මේකෙන් අපිට පුළුවන් රවුටර් එකක් ඕන අපිට අනිවාර්යයෙන් මේක කනෙක්ට් කරගන්න මේක හරහා පුළුවන් අපිට ලෝකේ කොහේ ඉඳන් වුණත් අපේ ගෙදර ලයිට් එකක් හෝ දැන් මේකට කනෙක්ට් කරන්න ලයිට් එකක් කනෙක්ට් කරලා අපි පිටරටක ඉඳන් වුණත් ලයිට් එක ඔන් ඔෆ් කරන්න ගෙදර ලයිට් එක ඔන් ඔෆ් කරන්න ඒ වගේම මේකට අපි සාමාන්‍ය මේ වෑල් එකක් දාලා තිබුණ මෝටර් වෑල් එකක් ඒ වගේම අපිට මොකක් හරි වැෑල් තියෙන තවර ලයින් ටැප් ලයින් ඔන්න ඔෆ් කරන වැෑල්ල එක තියෙනවර ඒ වැෑල්ල එකක් හරි මේකට කනෙක්ට් කරලා තිබ්බොත් අපිට පුළුවන් ගෙදර මල් පැලවලට වතුර දාන්න ඒ වගේ සිස්ටම් ගොඩක් හදාන්න මම ඒ වගේ වීඩියෝ ඉස්සරහට දාන්නම් ඉතින් ඒක ගොඩක් දේවල් කරන්න පුළුවන් මේ WiFi ස්මාර්ට් ස්විච් එකෙන් ඔයාලට තේරෙනවා අපිට වෙන කොහේ හරි ඉඳන් වෙන තැනක ඉඳන් අපි ෆෝන් එක හරහා ස්විච් එක ඔන් ඔෆ් කරොත් මේක ඔන් ඔෆ් වෙනවා එතකොට අපි ලොකු දෙයක් මේකෙන් පොඩි වුණාට කරගන්න පුළුවන් ඉතින් මේක මේ වගේ තමයි එන්නේ මේක සාමාන්‍ය මිල ගත්තොත් සාමාන්‍ය ඩොලර් සාමාන්‍ය 5-6 ඉඳන්ම මේව ගන්න තියෙනවා ඒක ටිකක් හොඳ මොඩල් එකක් ගන්නකොට සාමාන්‍ය එක එක මොඩල් වලින් එනවා මේක නම් ස්විච් WF කියලා තියෙන්නේ ඒ වගේ hey Google සපෝට් කරන මම හිතන සපෝට් කරන මේකට work with hey Google එකේ අපිට මේක හරහා මේක සපෝට් කරන ඒ වගේ Alexa සපෝට් ඒ වගේ මේ ගොඩක් අපේ ආටිෆිෂල් ඉන්ටෙලිජන්ට් සපෝට් මේකට ඒ වගේ ගොඩක් ඔප්ෂන්ස් තියෙනවා ඒ වගේ මේ මෙතන ගහලා තියෙන බොක්ස් එකේ support work with everything e support work with everything කියලා ඒ වගේම මේක ඇප් එකක් තියෙනවා ඩවුන්ලෝඩ් කරගන්න ඒ ඇප් එක EV link කියලා තියෙන්නේ ඒ ඇප් එක අපිට Google Store එකේ වගේ ඒ ඇප් එක අපිට Google Play Store වගේම App Store එකේ ගන්න තියෙනවා ඒ වගේම මෙතනත් ගහලා තියෙනවා මේ ප්‍රොඩක්ට් එක ගැන සම්පූර්ණ විස්තර මේ වගේ මේක රිමෝට් කන්ට්‍රෝල් වොයිස් කන්ට්‍රෝල් ඒක කවුන්ට්ඩවුන් එක අපිට මේක ටයිමර් එකක් සෙට් කරලා තියන්න පුළුවන් අපිට ටයිමර් එක ඔන් ඔෆ් වෙන්න හදා ගන්න වෙලාවක් දීලා සාමාන්‍ය රෑ 12ට ඔෆ් වෙන්න රෑ 1ට ඔන් වෙන්න ඒ වගේ සිස්ටම් වල හදා ගන්න ඒක ගොඩක් දේවල් තියෙනවා බලමු වැඩි කතා නැති මේක ඕපන් කරලා මොනවද ඇතුලේ තියෙන්නේ කියලා මේක අපිට ඕපන් කරන්න පුළුවන් මේක විතර බලන්න පුළුවන් බොක්ස් එක ඇතුළේ නම් බොක්ස් එක අයින් ගියාම ඒ වගේ මෙතන මේ පොඩි QC pass කියලා පොඩි ටැග් එකක් තියෙනවා product qualification එක පොඩි ස්ක්‍රූ ටිකක් තියෙනවා මේ ස්ක්‍රූ ඇත්තේ මේ වයිස් මේකට කනෙක්ට් කරලා මේ දේ අපිට ක්ලිප් එක වයිස් දාලා වහගන්න එතකොට අර සේෆ්ටි එක තිබුණත් හොඳයි තැනක තියලා තියන්න පුළුවන් ඒක මෙතන මේ පවර් බටන් එක සහ මේක අපිට මේ අර දැන් සාමාන්‍ය අපිට Wi-Fi නැති වුණ වෙලාවක වුණත් මේකෙන් අර normally මේ manually control කරන්න පුළුවන් ඒ කියන්නේ මේක switch එක on off කරන්න වගේම Wi-Fi එකට blink වෙන මේ බල්බ් එකක් මෙතන තියෙනවා Wi-Fi එකට pair mode එකට දාන්නම් මේකෙන් ස්විච් එක අපිට මේ මම හිතන්නේ වැදගත් වේවි. ඒ වගේම මේ අපිට පේපර් එකක් තියෙනවා මේ කීවර බලන්න පුළුවන් මේක මේ සප්ලයි දෙන විදිය තමයි තියෙන්නේ මේ. ඒක ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න මෙතන QR එකකුත් තියෙනවා. මේක තමයි තියෙන්නේ මේකේ. බලමු කොහොමද ඒක වැඩේ වෙන්නේ කියලා. මුලින්ම බලමු මේකට මේ කොහොමද වයස් කනෙක්ට් කරන්න කියලා මේ පැත්තේ තියෙනවා අර ඉන්පුට් අවුට්පුට් කියලා. මේ අවුට්පුට් එකෙන් වෙන්නේ දැන් අපි බල්බ් එකකට වගේ අවුට් වෙනවනම් මේකට අවුට්පුට් එකට තමයි අපි කනෙක්ට් කරනවා. ඒක මගේ මේ ඇනේ බුරුල් කරලා ඔයාලට පේනවා ඇනේ තද වෙනකොට තමයි ක්ලිප් එක පල්ලෙහාට එන්නේ. අර විදියට මම මේකට මේ බල්බ් එක ගෙනල්ලා තියෙනවා. ෆ්ලෑෂ් ලයිට් එක මේක මේ වයර් එකට මේක අවුට්පුට් එක කනෙක්ට් කරනවා. නිකන් මේ පොඩ්ඩක් ඔයාලට පෙන්වන්න ඕන නිසා මේ බල්බ් එක කනෙක්ට් කරන්නේ. මේ විදිහට මම බල්බ් එකේ අවුට්පුට් එකට මේ විදිහට කනෙක්ට් කරගත්ත වයර් එක. ඔයාලට පුළුවන් මේක දැන් ඊට පස්සේ මේ ක්ලිප් එක දාලා මෙතනින් සේෆ්ටි එක වැඩි එක්කයි මේක මෙහෙම සවි කරගන්න මම දැන් ඒක සවි කරගන්න නෑ මේ අන ටිකෙන් ඒ ටික මේක විදිහට සවි කරගන්න පුළුවන් ඊට පස්සේ අපි බලමු මේක මේ සප්ලයි දෙන වයර් එකකුත් කනෙක්ට් කරගන්න ඕනේ ඒකට මේ වගේ වයර් එකක් එනවා ඒකත් මේ විදිහට අපිට කනෙක්ට් කරන්න පුළුවන් ඔයා මේක ගහලා තියෙන නියුට්‍රල් පේස් ඒ විදිහට හරියට කනෙක්ට් කරගන්න මොකද නියුට්‍රල් පේස් මාරු වෙන්නේ නැතුව ඉන්න කනෙක්ට් කරලා ඉවරයි දැන් මේක අපි කරන්ට් එක දෙන්න ඕන. ඒකට මම මේ වගේ කේබල් එකක් ගෙනා මේ කරන්ට් එක දීලා පෙන්නන්න ඕන. දැන් හරි මම මේක මේ කරන්ට් එක ප්ලග් කරන්න යන්නේ. මම මේක ප්ලග් පොයින්ටර් මේක කනෙක්ට් කරගන්නවා. ඔයාලට පේනවද දැන් මෙතන මේ බල්බ් එක නම් ඉන්ඩිකේට් කරනවා. මේක අපිට මැනුවලි මේක කන්ට්‍රෝල් කරන්න පුළුවන් මේ ස්විච් එකෙන්. මේකෙන් මැනුවලි මේක කන්ට්‍රෝල් වෙනවා. අපි බලමු මේක දැන් මේ ඇප් එකත් එක්ක කොහොමද කනෙක්ට් කරගන්නේ කියලා. මේක තමයි ඇප් එක. මම මේ ස්ක්‍රීන් එක කොටෙන් පේන නිසා ඔයාලට පේනවා
EV link කියලා තියෙන්නේ. මේක අපිට මම කිව්ව Play Store වගේ App Store එකේ තියෙනවා සර්ච් කරලා ගන්න පුළුවන්. ඒක QR එක උනා ස්කෑන් කරලා ගන්න පුළුවන්. ඒව ඉතින් කියලා දෙන්න ඕනේ නැහැ සාමාන්‍ය දේවල්. ඊට පස්සේ ඔයාලට ඒවි මේක මේ account එකක් හදන්න. account එකක් හදන්න આવොත් normally වගේ මේ මුලින් වෙනවා නමයි ඒ වගේම වගේ මේ ලොකේෂන් එක සාමාන්‍ය ලංකාවේද ඒ වගේ අහන ඒ වගේ පොඩි ස්ටෙප් එකක් තියෙන. ඒක දාලා ඉස්සරහට එන්න පුළුවන්. ඉස්සරහට ආවම මේ විදිහට තමයි බලන්න පුළුවන් එන්නේ. ඊට පස්සේ දැන් මෙතන පේනවා මේ no device yet කියලා තියෙන්නේ. මම මුලින් මේක මේ Wi-Fi වල මාරු කරගන්න. මොකද Wi-Fi මේකට අනිවාර්යෙන් ඕන වෙන නිසා. මේක Wi-Fi වලට කනෙක්ට් කරගන්න. ඔයාලා router එක තියෙනවා. router එකේ Wi-Fi එකට කනෙක්ට් කරගන්න ඕන. හරියට බලන්න මේක මේ ඇඩ් කරගන්න කොහොමද කියලා මේ විදිහට අපිට බලන්න පුළුවන් ඉන්නේ. මුලින්ම මේක අපි රීසෙට් කරගන්න ඕන. මම මේක 5 minute long fresh එකක් 5 second long fresh එකක් දීගෙන හිටියම මේක මේ විදිහට නිල් පාටක මේ වගේ blink කළා රීසෙට් කරනවා. ඊට පස්සේ අපිට මේක මේ ඇඩ් කරන්න පුළුවන්. අපි ඇඩ් කරන්න බලමු. මේක ඇඩ් කියන එක මොකෙන්ද දෙන්න. ඇඩ් කියන එක දුන්නා මෙතනින් පෙන්නනවා මේ Bluetooth player in වලින් තමයි මේක මුලින්ම අපි මේ පළවෙනි පාර කනෙක්ට් කරගන්න ඕන. ඉතින් මම මෙතන Bluetooth pairing කියන එක දෙන්න. දුන්නා මේකලු කියන මෙතන long press pairing ඒ ටික කියලා දෙනවා. ඊට දැන් මේක මෙතන ටික එක දාලා the indicator is blinking correctly කියලා දීලා next දෙන්න. Bluetooth on කරන්න කියලා එනවා. ඒක Bluetooth on වෙනවා. දැන් මෙතන පෙන්නන වගේ device එක මෙතන මේක connect කියන එක දෙන්න. ඊට පස්සේ Wi-Fi එක සර්ච් කරගන්න මෙයා. එයාගේ මෙතන මේ වගේ Wi-Fi එකක් මෙතන පෙන්නාවි. එතන ගියාම මෙතන password එක දෙන්නවා. මම එතන මගේ router එකේ password එක තමයි මෙතන දෙන්නේ. Wi-Fi password එක මෙතන දෙන්න ඕන අනිවාර්යෙන්. මේ විදිහම password එක දෙන්න. දීලා save දෙන්න. හරි. ඊට වෙනවා device added successfully කියලා message එකක් ආවා. ඒ වගේ name එකක් දෙන්න පුළුවන් මෙතනට. මම මෙතන home කියලා දෙන්න. add room living room bedroom අද ඒ වැඩක් නෑ. මම ඒක පස්සේ කරගන්න පුළුවන්. හරි මේක ස්විච් එක ඇඩ් වෙලා තින්නේ. ඔයාලට පේනවා මේක අපිට මේක දැම්ම මේ Wi-Fi හරහා on off කාදී මේක on off වෙනවා. ඒ වගේම මෙතන අපිට great news bind camera feature update now you can monitor your device start when it turn on. මේක camera option එකකුත් ඇවිල්ලා තියෙනවා. ඒක මේකත් එක බයින්ඩ් කරන්න පුළුවන් කියලා කියන කැමරා එක. ඒක අපිට වැඩක් නැහැ. මොකද අපි දැන් මේක ගැන බලන නිසා. අයෝක මෙතන ෂෙඩියුල් කරන්න පුළුවන්. ෂෙඩියුල් එකක් විදිහට on off වෙන්න ඒ සිස්ටම් එක හදන්න පුළුවන්. ඒ වගේම මෙතන මේ තව තියෙනවා ටයිම් එකක් දාන්න පුළුවන්. ටයිම් එකට වැඩ කරන්න. ඒක ලූප් ටයිම්. ඒ කියන්නේ මේ එකම දිගට එකම වතාව වැඩ කරන්න. ඒ වගේ ගොඩක් දේවල් මේක කරන්න පුළුවන්. ඉතින් මේ කලින් ආපු වල මේ වගේ ඔප්ෂන් තිබ්බේ නැහැ. මේක මේ අලුත් අප්ඩේට් එකත් එක්ක ආපු ඔප්ෂන් ටික. අතන මේකනොත් on off කරන්න බලන්න. මේ වගේ on නම්. ඇත්තටම පාර ස්පීඩ් මේක අත්තිව් ගා මේකට on වෙනවා. ඒක ගැන තමයි අද වීඩියෝ එක ගන්න දෙන්නේ. මේ මොකක් හරි ගැටලුවක් මේ වීඩියෝ එක ගැන තියෙනවා අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. මම රිප්ලයි එකක් දාන්න. ඒ වගේම අනිවාර්යෙන් මේ වගේ වීඩියෝස් බලන්න තව ඉස්සරහට මගේ channel එක subscribe කරන්න පල්ලෙහාදී රතු පාට subscribe කියලා බටන් එක ක්ලික් කරලා ඒ වගේම bell icon එක ක්ලික් කරන්න. අලුත් වීඩියෝ එකක් දාපුවම මේ වගේ notification එකක් ගෙනන්න පුළුවන්. ඉතින් අපි තවත් අලුත් මේ වගේ වීඩියෝ හම්බ වෙනවා. වර්ෂ දවසක් අපිට යන්න ප්ලස් ඉස්සෙල්